ආකාරයට වෙනස් මාවතකට අරගෙන යන්න. රයිට්, එහෙමනම් මෙන්න කවුරුත් ආසාවෙන් ඉන්න හදමුද අපි පාසල් නම් කේක් එකක්. මෙන්න කාටුන් සින්දු ටික අරන් එනවා ආලෝකේ. බින්දු ජල වස්තුව, තුරුලි ලී වස්තුව, ලෝකයා ලෝහ වස්තුව, පෘථිවි පෘථිවි වස්තුව, ඒ වගේම අග්නි ගිනි වස්තුව. එයාලා නැවත එකට එකතු වෙලා දුෂ්ටයන්ට විරුද්ධව සටන් කරලා සාමය සමගිය ඇති කරાવી. ඔය සාමය සමගිය ඇති කරන්න ඇවිත් ගියේ අපේ දියදගයා. හැබැයි ඉතින් මේ මාත් එක්ක දැන් ඇවිල්ලා ඉන්නේ අපේ වින්සන් මාමා. ලියන්න කියන්න පාඩම් කරන්න තිබුණත් වැඩ ඉස්කෝලේ. ඔන්න ඇවිල්ලා ආයෙ ඇවිල්ලා සෙල්ලම් කරන්න කාලේ. පැංචල පැංචිල පට්ටල පට්ටිල එක්කයි දැන් හැම වේලේ. දඟයට දුවන්න පනින්න පුළුවන් මේකයි දඟයගේ කාලේ. අලුත් නිවසේ ජීවත් වන්නේ වින්සන් මාමයි නැන්දයි. මාමා නිතරම කරදර වෙන්නේ දඟයගේ දඟ වැඩ හින්දයි. අම්මිට තාත්තිට දඟයගේ වැඩ ගැන ඔවුගෙන් පැමිණිලි කන්දයි. ඒ හැම දෙයක්ම අහන්න වෙන්නේ දඟයගේ දඟ වැඩ හින්දයි. යාළුවෝ එක්කලා දුවලා පැනලා දවසම ඇත දැඟිලිල්ල. තනියට නිතරම කිරියා ළඟ ඇත ඌ දඟයගේ සෙවණැල්ල. දඟකම් නුවණින් හොඳ දේ කරනට හුරු වුණොතින් දඟමල්ල. අප නොන් වෙයි මතු ලොව දිනනා හැම පුංචි වුණත් මේ ගොල්ල. වීරා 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 වීරා. කවුද මේ නිර්භය රජ කුමරා? පසුපස යන්නේ කිසිදා. සටනට හරි දක්ෂයි නේ එක කඩු පහරින් දුම්. මායාපුරයේ උතුනේ රජ කුමරා. වීරා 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 වීරා. සමදා ඉන්නව ඔහුගේ ළඟින්ම බිංගුයි සුරතල් පුල්ලියයි. බිංගුයි සුරතල් පුල්ලියයි. ඕනම කෙනෙක්ට බය නැතුවම හැමදාමත් සටනට යනවා වීරා. එනවා වීරා. සිප්පුල හොරගල් තවුලනවා නේ වීරව වරදන්නට කිසි ලෙසිනේ හැමෝම වට කර කතා කියන්නේ මිහිරයි රසටම කෑම හදන්නේ. කවුද මේ නිර්භය රජ කුමරා? වීරා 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 වීරා. ඒ ලසන් මහත්තයෝ ඔයා දැක්කද අපේ නීරවය? මීනවා මොකද? ආ? ඇයි මෙච්චර වේල ආවේ? ඒ නිකන් වගේ ඇයි? මේ දන්නවද වැඩක්? මේ සංවිධායක මණ්ඩලය ආපු වෙලාවේ අපිට කිව්වේ බලන්නකෝ මහත්තයෝ මේ කට්ටිය මේ පාර සිංහල අවුරුදු වල කේක් කාලා නෑ කියලා. ඇත්තේ? ඒක නේ නේද කියන්නේ අපි එන ගමන් බලාගෙන ඉඳලා තියෙන්නේ අපි හදන කේක් කෑල්ලක් කන්න. ඒක නෙමෙයි දැන් හදනවා කියපු කේක් එක ලැයිස්තුව ගෙනාවද? ඒක තමයි මේක. ඉක්මනින් ගේනවා බලාගෙන ඉන්නේ කේක් එක හදනකම්. ඉතින් මේ තියෙන්නේ. අන්න හරි. මෙන්න තියෙනවා ලැයිස්තුව. එන්න එක තියලා හදමු කේක් එක. ආ පත්තෑයෝ බැදුම. ඇහුන්නේ. කොහොමද සුසු? නරක නෑ. නියගල හොද්ද. මරු හොද්ද මොකේ? නයි විතර ඔම්ලට්. දෙමු දෙමු. අද මේ ඉන්න හැම දෙනාටම ඇරෝසා අපි ගානේ අති විශේෂ පාසානං කේක් එකක්. අන්න හොඳයි. එන්නම් අද මම පප්පලට රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායම් දානවා බේසමට. එකක් මදි දෙකක්ම දාන්න. මේ පැණි බෝතලයක් දාලා වයින් ටිකක් කලවම් කරලා පොඩි කදු මද ටිකකුත් තියලා ගම්මිරිස් හමින් දාලා. නෑ නෑද? පාසානම් ටිකකුත් දාලා සීනි කිලෝ 10ක් දාලා නයි විතර දෙකකුත් දාලා.. හදනවා පදමට හැඳි ගාලා. එක විතර තුනක්ම දානවා. රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායම් දානවා බේසමට. ලුණු ටිකකුත් දානවා නේද? නෑ. නැද්ද? ආ. මිනි ඔළුවකුයි කටුස්සෙකුයි පොළඟගේ දලකුයි නාගයකුයි රස වෙන්නට රට ඉදිරිකකුයි නෑ නෑ නාරම් බික්කුණකුයි වැඩි වැඩි එකක් හොඳටම ඇති. නීලෝ දාපන්. රට කජු ටිකකුත් පොතු ගහලා පොතු ටික දානවා මද ගාලා හොඳ හැටි පදමට හැඳි ගාලා. සුවඳ එන්න දානවා වැනිලා. ඈ? ඇයි නැද්ද? දැන් දානවනේ නං. ඒකනේ නීලෝ මං කිව්වේ. හැදුවේ කේක් එක අපි දෙන්නයි අවුවෙන්නේ අර පප්පලවයි මාලිගාවේ වැඩ මග නවති මග වාස දැන් කිඹුල්ලු කයි. අම්මා සා රී සා සනි දව මග රිසා සා සා ඔය. කූඹි ගමේ කූඹි ගෙදර කූඹි කුමාරී, එයා තමයි කූඹි කැලේ නිසි බලධාරී. කූඹි ගමේ කූඹි ගෙදර කූඹි කුමාරී, එයා තමයි කූඹි කැලේ නිසි බලධාරී. කරබාගෙන කරදර ඉවසන්නේ කළුයි සිත් කළුයි කූඹි පුංචි. කඩිසර ගමනයි කම්මැලි පෙරදේ කතා අඩුයි වැඩ කූඹිච්චි. කූඹිච්චි කළු කූඹිච්චි කූඹිච්චි අපේ කූඹිච්චි. මුහුද මගේ ගොඩ බිමයි, නැව මගේ නිවසට සමයි, සියලු සතුන් මගේ තමයි, දොස්තර හොඳ හිත මමයි, සියලු සතුන් මගේ තමයි, දොස්තර හොඳ හිත මමයි. සතුන් සමග ගොඩ මළුවි කරන රහස ඔහු සතු, දැනගන්නට ළඟ දැමූ පිරිසක් පිරිහේ දිනු, දැනගන්නට ළඟ දැමූ පිරිසක් පිරිහේ දිනු. අනේ දැන් සහෝදර වැඩ පාර දුන්නම ඒක හරියට කරන්න බලන්න මචං. දොස්තරගේ තාත්තා හොයාගන්න බැරි වුණානේ ඉතින්. අයුක්තියට ඉඩ නැතේ යුක්තිය ලොව රජ වෙතේ, වෛරෙන් වෛරය නොවේ මෛත්‍රියෙන් ජය ලැබේ, වෛරෙන් වෛරය නොවේ මෛත්‍රියෙන් ජය ලැබේ. මුහුද මගේ ගොඩ බිමයි, නැව මගේ නිවසට සමයි, සියලු සතුන් මගේ තමයි, දොස්තර හොඳ හිත මමයි, සියලු සතුන් මගේ තමයි, දොස්තර හොඳ හිත මමයි. නව වලිගය අල්ලන්නට වටේට කරකැන පූසා මේ විකටම දැක ගන්නට කවුරු නොමැද ආසා. සියල්ල දක්වූ විලසා කුණු කූඩෙන් වෙල්ල දමා බොරු බේකල් ඇද බාන. පිස්සමු පිස්සමු පිස්සු පූසමු පිස්සමු පිස්සමු පිස්සු පූසමු. අංකුශ ගිනි නිවන එක කතවරියන් ඉන්න එක මිය කටට වැටුණු මහා සිල් ගස් සේමා. තම වාසිය ලැබෙන තුරා තුරු තුරු කා. කිසිරි කකා දිව බෙරහේ වැඳ. පිස්සමු පිස්සමු පිස්සු පූසමු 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 පිස්සමු පිස්සමු පිස්සු පූසමු. බොහොම ස්තුතියි. පාසානම් කේක් කෑල්ලක් කන්න ඕනේ නම්.